ආයිබෝන් කියලා අදත් ඔබව සමීප TV YouTube channel එකට සාදරයෙන් පිළිගනු ලබනවා. යාළුවනේ මම ගියා රම්බොඩ පිහිටි ඉතාමත්ම සුන්දර රම්බොඩ දියඇල්ල නැරඹීමට. හැමෝම මේ දියඇල්ල මේ නැරඹන්නේ මාර්ගය තුල ඉඳලා. කවුරුත් දන්නේ නැහැ මේ රම්බොඩ දියඇල්ල සුන්දර වන්නේ ඇත්තරම මේ රම්බොඩ දියඇල්ලේ රම්බොඩ දියඇල්ල වැටෙන ස්ථානය තමයි සුන්දරම ස්ථානය. ගොඩක් අය ලංකාවේ ගොඩක් අය මෙතනින් මාර්ගය දෙපස යනවා. යනකොට මාර්ගයේ තුල ඉඳන් තමයි රම්බොඩ දියඇල්ල නරඹන්නේ. වැඩි පිරිසක් මම හිතන්න විදියට දන්නේ නැහැ මේ රම්බොඩ දියඇල්ල උඩට නැගීමට තියෙනවා කියලා. ඉතාමම සුන්දර ස්ථානයක්. ඉතින් ඔයාලා වෙනුවෙන්ම මම මේ ගමන ගියා. අපි බලමු මේ ගමන කොච්චර සුන්දරද කියලා. ටිකක් වෙහෙස කරයි. ඔයාලත් අනිවාර්යයෙන්ම මේ රම්බොඩ දියඇල්ල නැරඹීමට එනවා නම් අනිවාර්යයෙන්ම මේ රම්බොඩ දියඇල්ල පටන් ගන්න ස්ථානය මුදුනට ගිහිල්ලා බලන්න. මාරම ලස්සනයි, සුන්දරයි. මේ බලමු ඉතින් ගමන ටිකක් වෙහෙස කරයි. හොඳයි අපි එහෙනම් වීඩියෝට ගිහිල්ලා බලමු. මම ඔයාලට ඉස්සල්ලාම කියන්නම් මම ස්ථානය පිහිටලා තියෙන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ කොත්මල් පුරවරයේ රම්බොඩ ග්‍රාමයේ. මෙම ස්ථානයට කොළඹ සිට පැමිණෙනවා නම් කොළඹ සිට පේරාදෙනියට ඇවිල්ලා පේරාදෙනියෙන් ගම්පොලට ඇවිල්ලා ගම්පොලේ පුන්සල්ලාව තවලන්තන්න පසු කරන් තවලන්තන්න ඉඳන් කිලෝමීටර 2ක් 3ක් විතර පැමිණෙන විට පාරේ වම් පැත්තේ පිහිටලා තියෙන මේ සුන්දර දියඇල්ල. මේ ඔබට දැන් දිස්සන්නේ කොත්මලේ ජලාශය. මේ කොත්මලේ ජලාශය ඔයාලා නම් ගිහිල්ලා ඇති. කොත්මලේ ඩෑම් එක හැම බලන්න. ඔය ඈතින් පේන චෛත්‍යය තමයි මහවැලි සෑය. කොත්මලේ මහවැලි සෑය. මම ළඟදීම මහවැලි සෑයට ගිහිල්ලත් මම ඔයාලට වීඩියෝ එකක් ගෙනෙන්නම්. ඉතින් මේම දියඇල්ල ඉතාමම සුන්දරයි. නුවරඑළිය යන ගියපු සියලුම දෙනාට නම් මේ අනිවාර්යයෙන්ම දැක බලාගෙන ඇත. ඉතින් මේ දියඇල්ල ඔයාලට පේනවා ඇති. ඔය දියඇල්ල උඩම ඔය පේන්නේ දියඇල්ල පටන් ගන්න ස්ථානය. ඔතනට තමයි මම ගියේ. අපි බලමු ඉතින් ඔතනට ළඟා වෙලා කොච්චර කොහොම සුන්දර ස්ථානයක්ද කියලා. ඇත්තටම මේ ගමන් මාර්ගය මාරම ලස්සනක් තියෙන්නේ. මේ ලස්සන ඇත්තටම මේ ගිහිල්ලාම තමයි බලන්න ඕනේ. ඔයාලා බලන්න පොඩ්ඩක් වටපිටාව කොච්චර ලස්සනද කියලා. මේ ගමන් මාර්ගය ෆොටෝ ෂූට් කරන්න එහෙම පුදුම ලස්සනක් තියෙන්නේ. ඒක ඔයාලට වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. මම ගියපු ගමන් මාර්ගේ මම පසුබිම් සවුන්ඩ් එක මම කට් කරෙත් නැත්තේ ඔයාලට ඒ ගමන් මහන්සිය පෙන්눔 කරවන්න. මට නම් ටිකක් මහන්සිය වැඩි. මොකද මේ මම දුවවත් අතේ තියාගෙන වීඩියෝ එකත් කරගෙනම තමයි ගියේ. ඒක නිසා මට ටිකක් වෙහෙස කරයි. සාමාන්‍යයෙන් මම හිතන විදියට මීටර් 500කට වැඩි මීටර් 500 කිලෝමීටර් අතර වගේ ප්‍රමාණයක් දියඇල්ල පටන් ගන්න ස්ථානට යන්න කන්ද නගින්න තියෙනවා. ඒ ගමන් මාර්ගය ඇත්තටම පුදුම ලස්සනක්. ඔයාලට ඒක පේනවා ඇති. පොඩ්ඩක් හොඳින් බලන්න.
ඔයාලට පේනවා ඇති ගමන ටිකක් දුෂ්කරයි. ඒ වුණාට ඒ දුෂ්කරභාවය ඒ සුන්දර ස්ථානයට යනවා සමගම ඔයාලට තේරෙයි ගියොත් එහෙම මාරම සතුටක් තියෙන්නේ. ඒ කියන්නේ ගමන් මහන්සිය කොහේ යනවද කියලා හිතා ගන්න බෑ. ඒ තරම්ම සුන්දරයි මේ ස්ථානය අසලට යන විට. මගේ වීඩියෝ එක නම් හොඳ මදි ඇති. මොකද මම දුවවත් අතේ තියාගෙන වඩාගෙන තමයි මම මේ ගමන ගියේ. දුවත් වඩාගෙනම. ඉතින් මේ ඒක නිසා අනික මම මගේ ෆෝන් එකෙන් තමයි මේ වීඩියෝ එක කරන් ගියේ. ඉතින් වීඩියෝයේ දෝෂයම තියෙනවා නම් මට තමා වෙන්න. දැන් අපි එම ස්ථානයේ ළඟා වුණා. ඔයාලට ඒ දිස්සෙන්නේ ඇත්තම ඒ දියැල්ල. දැන් ඔයාලට ඔය පේන්නේ ඉහළින් දියැල්ල. දියැල්ල පටන් ගන්න ස්ථානය. ආරම ලස්සනයි. මට පුංචි අඩුපාඩුවක් වුණා මේ වීඩියෝ එක කරගන්න බැරි වුණා මට. මගේ මේ ෆෝන් එකේ බැටරි ලෝ වුණා. මේ දියැල්ල වටන ස්ථානයෙන් පටන් අරගෙන උඩතන වැටෙන ස්ථානය ලස්සනට තටාකයක් වගේ ලස්සනට මේ පිහිටලා තියෙන තටාකයක් විදියට එතනට එන අයට නාගන්න හැම පුළුවන්. දැඩි සීතලක් තියෙන්නේ. මාරම සීතලයි. ඒකත් සුන්දර අත්දැකීමක්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් මෙතනට ඇවිල්ලා බලන්න. නාණ්ඩේම සුපිරි ස්ථානයක්. ඔයාලට දැන් ඔය මෙතන මේ තැන් තියෙනවා කීපයක් මෙතනින් ගල්තලාවෙන් පැනලා යන්න ඕනේ. එන්න තටාගේ ස්ථානට නැරඹීමට.
මේ තව දෙයක් කියන්න ඕනේ වතුර කියන්නේ මේ ප්‍රදේශයට වැසි කාලවලදී නාන්න යන්න එපා. මොකද අනික සමහරවිට මේ ප්‍රදේශයට පායන්න පුළුවන්. නමුත් අපි දන්නේ නුවරඑළියට වැස්සපතිත වෙන්න පුළුවන්. නුවරඑළිය වර්ෂාවට මේ දියැල්ලේ වතුර එකපාරට වැඩිලා මෙහෙට ගලාගෙන එනවා. අපි හිතන්නේ දැන් මේ ප්‍රදේශය වහින්න නැති වෙන්න පුළුවන්. නමුත් නුවරඑළියට වෙන වතුර දියැල්ල ගලාගෙන එනවා. එතකොට අපි නාගෙන ඉන්නකොට අපි මේ ගහගෙන යන්න පුළුවන්. ඒ නිසා බොහොම පරිස්සමෙන් මෙතනට යනවා නම් නාගන්න කල්පනාවෙන් ඒ ඔයාලගේ සතුට භුක්ති විඳින්න. පුළුවන් නම් වර්ෂාව නොමැති කාලයටම යන්න බලන්න. එතකොට තමයි ඒක සුන්දර අධික Tamanට ඕන විදිහට විඳින්න පුළුවන්. ඔයාලට පේනවා ඇති වටපිටාවේ තියෙන ලස්සන කොච්චරද කියලා. එහෙනම් යාළුවනේ මම අද සමු ගන්නවා. ඔයාලට මෙවැනි වීඩියෝවක් යලිත් අරගෙන යන බලාපොරොත්තුෙන් මම අද සමු ගන්නවා. මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මතක ඇතුව bell icon එක click කරන්න.